යෝ වට්ස් අප්, මොකද වෙන්න ඕන මචං? අද සුපිරිම සුපිරිම පංකදු පහේ පට්ට වීකු ඔයාවත් ඇරලා යන්න පුළුවන් නේ වීඩියෝ එකක් කරගෙන ඉන්න තියෙනවා මචං. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන විදිහට තාමත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා සපෝට් එකක් දෙන්න කියලා ආදරෙන් සහ ගෞරවයෙන් මතක් කරනවා. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාලා අනිවාර්යයෙන්ම පැනලා හරි මචං කමෙන්ට් එකක් දාපල්ලා. ඉතින් මචං වීඩියෝ එක ඉතින් ඔයාලා තම්බ්නේල් එකේ දැක්කා වගේ මේ කවුද මචං? ඉතින් කවුද කියලා කතා කරන්න වචන නෑ මචං. පට්ට හොඳ අයියා කෙනෙක් මචං. ඉතින් මමත් පෞද්ගලිකව පට්ටම කැමති චරිතයක් මචං. ඉතින් ඔන්න ආයේ ෆ්‍රී ෆයර් එකට පට්ට පදිරි කම්බැක් එකක් දෙන්න යනවා. ඉතින් මට නම් පට්ටම සතුටක් තියෙන්නේ මචං. සුපිරි මචං ආයේ පට්ට පදිරි සුපිරි පීකුදු අයියා කෙනෙක්. ඒ වගේම ඇකවුන්ට් වලට සාධාරණ ඉදිරි කරගන්න ඕන අනිවාර්යෙන්ම මැසේජ් එකක් දාන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන අපේ WhatsApp group එකේ link එක මචං ගැම්මටම. ඉතින් අනිවාර්යෙන්ම මැසේජ් එකක් දාපියව මචං. ඒ වගේම chat එකේ තියෙනවා මගේ නම්බර් එක, ඒකට මැසේජ් එකක් දාන්න. දැන් ඔයාලා පෙන්නයි මගේ නම්බර් එක, ඒකට මැසේජ් එකක් දාන්න. ඔක්කොම නම්බර් එකයි. ගෲප් එකට අනිවාර්යෙන් ජොයින් වෙලා අපි බලමු මේ කවුද සුපිරිම සුපිරි වීරයා කියලා මචං. ඔන්න ගේම් එකෙන් කම්බැක් එක දීලා ඉවරයි මචං. දැන් තමයි දැන් ගේම් එකේ ගහලා ඉන්නේ මචං. රිජන් ගහලා ඉන්නේ කොල්ලා. රිජන් ෆස්ට් සෙකන්ඩ් අයි අල්ලන අයියා කෙනෙක් කිව්වා. ඉතින් කවුරුත් නොදන්න මචං සාතන් 10 මිලියන් මචං. ඉතින් ISI ගෑන් එකේ ඉන්නේ. ඉතින් අය සජීවී ප්‍රහාරකයන්ගේ ගෑන් එකේ ඉන්නේ මචං. පට්ට හිත හොඳ අයියා කෙනෙක් මචං. මෙයා නම් සජීවී ප්‍රහාර කරන්නේ නෑ. මං හිතන්නේ ඔය විදිහට හදලා තියෙන ඒවෝ මැක්ස් ඉතින් සුල්තාන් නමු සුල්තාන් ඇකවුන්ට් එක මචං. සජීවී ප්‍රහාරකයාගේ ගිල්ඩ් එකේ ඉන්නේ මචං ගැම්මටම. සතාන් 10 මිලියන් මචං ඔන්න පදිරිම පදිරි කම්බැක් එකක් දීලා තියෙනවා ඔන්න ආයේ ගේම් එකෙන් පැත්තෙන්. ඒ කියන්නේ මචං ඔන්න දාලා තියෙනවා YT TT FB live පටන් ගන්නවා කියලා. ඒ කියන්නේ පටන් ගන්නවා නෙමෙයි දාලා දෙන්නේ ගේමින් සාතන් 10 මිලියන් ලයිව් කියලා දාලා තියෙන්නේ මචං. දැන් තමයි මං හිතන විදිහට පටන් ගන්නට වැඩ ඔක්කොම සූදානම් ඇති මචං. සුපිරිම ප්ලේයර් කෙනෙක් ඉතින් ආයේ කවුරුත් නොදන්න සාතන් මචං. කවුරුත් නොදන්න නෙමෙයි කවුරුත් දන්න සුපිරිම සුපිරි සාතන් මචං ඔන්න පට්ට වදින කම්බැක් එකක් දීලා තියෙනවා ඉතින්. ඇත්තටම හිතේ සතුටක් තියෙනවා මචං. සුපිරියක් ඉතින් ඉස්සරහට කරයි සුපිරියක් කරයි ඉතින් ආයේ කතා කරන්න වචන නෑ මචං. ඉස්සරහට පට්ට වදින පිස්සු දීපු වැඩ ටිකක් කරලා ඉතින් ගැම්මටම. ඉතින් එයාට අපි සපෝට් එකක් දෙමු. ඉතින් කලින්ම එයා එන්න කලින් එයාට කම්බැක් එකක් දීලා තියෙන්න ඕන ඉතින් තමයි මචං අපි මේ වීඩියෝ කන්ටෙන්ට් දැම්මේ. මං හිතන විදිහට දැන්ටමත් YouTube එකේ සමහර විට කොල්ලෝ දාලා ඉතින් නැත්තම් නැතුව ඇති කවුරුත් දාලා. ඉතින් මං හිතන්නේ ෆස්ට් ටයිම් එන. හරි අපි බලමු ඉතින් ඒක ආය දෙන කම්බැක් එක කොයි විදිහට කම්බැක් එකක් වෙන්නේ කියලා. එහෙනම් මචං අදට වීඩියෝ එක ඉවරයි. ඉතින් බලන්න සෙට් එකට බෑ උඩ බිස්ස ජාබුර.